සමහර අය කියනවා තෙල් පොලිම නැ කරන් කපන්න නැ රට යථා තත්ත්වයට පත් කරලා තියෙනවා. දැන් රට යථා තත්ත්වයට පත් කරලා තියෙන නියම කෙරුවාව මෙන්න මේකේ තේරෙනවා. charts.lk කියන වෙබ් අඩවියේ සැප්තැම්බර් මාසේ පළවෙනිදා නිකුත් කරලා තියෙනවා ලංකාවේ ණය තත්ත්වය මොකද්ද කියලා. මෙච්චර කල් ඉතිහාසයේ අවුරුදු 74ක්ම ණය අරන් තිබිලා තියෙන්නේ ඩොලර් බිලියන 84.1 ගාණක්. දැන් අරන් තියෙනවා මාස 6කට අරන් තියෙනවා ඩොලර් බිලියන 11.8ක්. රජයට අලුත් ආදායම් ඉපදීමේ හැකියාවක් නැහැ. එහෙම ඌමනාවක් නැහැ. රජයට අලුත් වෙළඳපොළවල් වලට ඇතුල් වෙන්න, රජයට අලුත් වෙළඳපොළවල් අඳුන්වලා දෙන්න, අලුත් ආදායම් මාර්ග මේ රටට හඳුන්වලා දෙන්න, එහෙම ඌමනාවක් නැහැ. හැමදාම කියවන සංචාරක කර්මාන්තයයි විදේශ ශ්‍රමිකයන්ගෙන ආදායමයි ඇඟලුම් අපණෑ විතරයි. එතකොට ලෝකේ අලුත් වෙළඳපොළවල් නිර්මාණය වෙලා තියෙනවා. තොරතුරු තාක්ෂණ වෙළඳපොළට අතුල් වෙලා නැහැ අපි. මූල්‍ය වෙළඳපොළට අපි අතුල් වෙලා නැහැ. මෙඩිකල් ටුවරිසම් වලට අතුල් වෙලා නැහැ. වයිල්ඩ් ලයිෆ් ටුවරිසම් එක තව සෑහෙන ප්‍රමාණකින් වැඩි කරගන්න පුළුවන්. එතකොට නිෂ්පාදනය ඔහේ අඩු වෙනකොට ඒක ගණක්වත් නැහැ. දැන් මේ අවුරුද්දේ නිසි වෙලාවට තීන්දුව తీරන නොගෙන වතුර ටික හරවන්න බැරි වීම නිසා කෘෂිකර්මාන්තේ නිෂ්පාදනය මඩල්ලා තියෙනුනේ. ගිය සතියේ විතරක් හාල් කිලෝවක් රුපියල් 20කින් නැග්ගනේ. ජනතාවගේ ආදායම වැඩි වෙලා තියෙනවද? ඉතින් ඒ නිසා මේ ආණ්ඩුවට මේ රටේ මිනිස්සු දුක් විඳින එක ගැන කිසි තේරුමක් නැහැ. කිසි හැඟීමක් නැහැ. දැනීමක් නැහැ. මොකද ඔවුන්ගේ ඔවුන්ට හිරි වැටෙන්නේ නැහනේ. ඒ කියන්නේ ඔවුන්ට ලේ ගමනා ගමනේ හරියට සිද්ධ වෙන්නේ නැහැ. මේ රටේ මිනිස්සු දුක් විඳින ප්‍රමාණය පිළිබඳ අවබෝධ කරගන්න. ඒ නිසා මේ ණය අර ගැනීම තවදුරටත් මේ රට ප්‍රපාතයට ලක් කිරීමක් කියන එක තමයි මට කියන්න තියෙන්නේ. මොකද හේතුව අපේ රට බංකොලොත් භාවයට පත් වුණේ. ණය අරගෙන අලුත් ආදායම් මාර්ග හදන්න නැතුව ඒ ණය ගෙවා ගන්න බැරුව. මොකද දැන් මේ ගන්නෙත් මොකටද? කලින් අතු ණය වල වාරික ගෙවන්නත් තියෙනවා. මේ තත්ත්වයේ භයානක භාවය තව තීව්‍ර වෙන්නේ. මේ ගෙවිච්ච මාස 6 ඇතුළත රජයේ බදු ආදායම් වැඩි වෙලා තියෙනවා. පාඩු ලබන මේ විදුලි බල මණ්ඩලයේ සහ මේ මොකද්ද තෙල් සංස්ථාවේ සහ ජල සම්පාදන මණ්ඩලයේ ආදායම් වැඩිලා තියෙනවා. සතපහ රජයේ විදේශ ණය වාරික ගෙවලන ඒතියෙද්දි ඩොලර් බිලියන 11.8ක් ණය ගැනීම කියලා කියන්නේ මේක ප්‍රපාතයට තල්ලු කිරීමක්ම තමයි.